හරි අද තුන්වෙනි වීඩියෝ එක අපි මේ ගිය කලින් වීඩියෝ එකේදී අපි Gmail එකක් හදාගත්ත. අපි දැන් Gmail එකට ලොග් වෙමු. හරි අපිට මේකෙදී ඕන වෙන්නේ අලුතෙන් හදපු email එකත් එක්ක WordPress වෙබ්සයිට් එකේ අපි කියපු අර method 1 එකේ අපිට WordPress අපේ බ්ලොග් එක හදාගන්න. දැන් මෙතනදී මේක .com ඒ කියන්නේ commercial site එකට තමයි අපි log වුනේ. මෙතනින් get started කියන බටන් එක ක්ලික් කරලා අපිට පුළුවන් මෙතනදී මුලින්ම choose කරගන්න ඕන නම් ඒ කියන්නේ අපිට මෙතනදී plan එකක් ඒ කියන්නේ අපිට monthly plan එකක් annual plan එකක් දැන් business එකක් දැන් මෙතන popular එක තමයි popular එක USD 25ක් per month තියෙන එක ඊළඟට commercial එකක් තියෙනවා pay monthly තියෙනවා ඕන නම් මේ වගේ plans තියෙනවා. එතකොට මෙතනදී frequently asked questions තියෙනවා. එතකොට මේක ගත්තොත් මේකේ තියෙනවා best in host best in class host hosting අපිට මෙතනදීම මේ කියන්නේ site එක ඇතුළේදීම අපිට කරගන්න පුළුවන්. ආපහු වෙනම අපිට server එකක් අරගෙන host කරන්න ඕනේ නැහැ. ඊපස්සේ අනිත් එක wordpress.com කියන එක ඒ ඇඩ් එක අයින් කරගන්න පුළුවන්. payments ඒ කියන්නේ ඔයගොල්ලන්ට මොන හරි payments ඔයගොල්ලන්ගේ business එක හරි ඔයගොල්ලන්ට එන්න තියෙනවා නම් ඒ දේවල් select කරගන්න පුළුවන්. එතකොට unlimited customer support එකක් via emails through unlimited customer support එකක් තියෙනවා. දැන් මෙතනදී include දැන් live chat support එක තියෙන්නේ annual plan එකත් එක්ක earn and revenue ඊළඟට මේ වගේ ගොඩක් options තියෙන ටික ඔක්කොම මේකේ list වෙලා තියෙන්නේ. commercial පැත්තට යනවා නම් ඒත් මේ වලට අමතරව තව කීපයක් තියෙනවා. අපි දැනට අපි choose කරන්නේ plan එකක් ඒ කියන්නේ business plan එකක් නෙවෙයි. අපි දැනට free site එකක් තමයි develop කරන්නේ. එතකොට මෙතනට ආවට පස්සේ තියෙනවා create your own account එකක් හදන්න. දැන් කෙනෙක්ට මේ විදිහට හදන්නත් පුළුවන්. ඕනනම් මෙතන ඇවිල්ලා තමුන් ඒ කලින් හදාගත්ත මේ email address එක පාවිච්චි කරලා හදාගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙතනට ඇවිල්ලා continue with Google මේක තමයි ගොඩක් ලේසිම විදිහ continue with Google දෙන එක. එතකොට අපි authentication ඒ කියන්නේ log වෙනකොට authentication authorization කියන parts දෙක Google එක විසින් Google එක handle කරනවා. එතකොට දැන් මෙතනට ආවට පස්සේ අපි ඩොමේන් එකක් කැමති ඩොමේන් එකක් තෝරගන්න ඕන. අපි මොකක්ද අපේ ඩොමේන් එක කියලා. ඒ කියන්නේ අපි කරන බිස්නස් එක මොකක්ද කියලා. ඒ කියන්නේ එක්කෝ අපි මේක බ්ලොග් එකක් කරන්න පුළුවන්. අපි එහෙම නැත්නම් අපි මොන හරි shop එකක් ඒ කියන්නේ e-commerce site එකක් කරන්න පුළුවන්. ඒ වගේ අපි කරන්නේ මොකක්ද කියන එක. දැන් මෙතනදී කියන already own domain. කියන already own domain එකක් තියෙනවද කියලා ඒගොල්ලෝ අහනවා. එතකොට දැන් WordPress දැන් අපි හිතමු filters එතකොට කියමු දැන් අපි Colombo IT එතකොට දැන් අපේ බිස්නස් එකේ ඩොමේන් එක ඒ කියන්නේ අපි මොකද්ද කරන්නේ බ්ලොග් එකක්ද දැන් මෙතන ගත්තොත් first free for first year පළවෙනි අවුරුද්දට colomboit.blog මේක රෙකමන්ඩ් කරනවා අපිට. එතකොට මේක first එක free. එතකොට දැන් මේ විදිහට අපිට තෝරගන්න පුළුවන්. එතකොට forever ඒ කියන්නේ හැමදාටම free එකක් ගන්න පුළුවන් wordpress.com කියන එකත් එක්ක. දැන් සාමාන්‍යයෙන් අපි අවුරුද්දකින් අපිට renew කරන්න ඕන වෙන්නේ සමහරවිට දැන් මේ මෙහිම යනකොට අපි දැන් මේ plan එක select කරගත්තොත් අපිට මේකෙදි ඕන කරන ඩිසයින් එක ඒ දේවල් දෙන්න වෙනවා. ඕන කරන ඩිසයින් ඊළඟට මෙතනදී අපිට කාඩ් ඩීටේල්ස් ඒ දේවල්
දැන් බිලින්ස් වලදී පේමන්ට් මෙතඩ් එක. ඒ කියන්නේ අපි දැන්ට කාඩ් එකක් යූස් ඒ කියන්නේ පේමන්ට් එක නොකලාට අපිට ඉස්සරහට ඒ පේමන්ට් එක කරන්න වෙනවා. මෙතනදී බලමු මෙතනදී .blog ඒ කියන්නේ අපිට මෙතනදී $4ක 4.84යි පේමන්ට් එකක් කරන්න වෙනවා. අපි මෙහෙම නැතුව අපි වේලාසනින්ම ෆ්‍රී එක තෝරගන්න. හරි. මෙතනදී මේ ෆ්‍රී කියන එක තමයි අපි දැන්ට තෝරගෙන තියෙන්නේ. Colombo IT Academy Colombo IT blog.wordpress.com. දැන් එතකොට මේ තියෙන ෆ්‍රී එක. දැන් මෙතන ෆ්‍රී එක තමයි අපි තෝරගෙන තියෙන්නේ. ඒ ෆ්‍රී එකේ තියෙන අපිට ප්ලෑන්ස් ඒ කියන්නේ මෙතන ෆ්‍රී එකේදී හම්බෙනවා beautiful themes, patterns, unlimited pages, unlimited users මේ වගේ කියන දේවල් ඔක්කොම හම්බෙනවා. ඊට පස්සේ personal site එකක් කරනවා නම් අපිට upgrade කරගන්න පුළුවන්. payment එකක් කළා $4ක් per month ගිහිල්ලා එතකොට $48ට annually යනවා නම් මේ වගේ අප්ඩේට් කරගන්න පුළුවන්. ප්‍රීමියම් පැකේජ් එකකට යනවා නම් මේ දේවල් available තියෙනවා. ඊට පස්සේ ඔයගොල්ලන්ගේ බිස්නස් එක WooCommerce ඒ කියන්නේ මොකක් හරි ඔයගොල්ලෝ කොමර්ස් සයිට් ඒ කියන්නේ ඔන්ලයින් ෂොප් එකක් ඊළඟට වාගේ මොන හරි ඔන්ලයින් අයිටම් එකක් තියෙනවා නම් ඒක සෙල් කරනවා නම් ඒ වගේ දෙයකට විකුණනවා නම් ඒ කියන්නේ එහෙම දෙයක් e-commerce site එකක් හදනවා නම් ඒ වගේ එකට මේ WooCommerce එක. එතකොට ඒක monthly $45යි annually $540ක් බිල් වෙනවා. එතකොට මෙතනදී purchase කරන්න පුළුවන් users ලට වගේ inventory එක manage කරන්න පුළුවන් මේ වගේ ගොඩාක් දේවල් available තියෙනවා. හරි. අපි දැනට මෙන්න මේ free package එක තෝරගෙන අපි කරගෙන යමු. දැන් මම මෙතන my home කියන එකට එනවා. එතකොට name your site. හරි. අපිට මෙතනදී site එකක් දෙන්න පුළුවන්. දැන් all done and continue. දැන් හරි. මෙතනදී අපිට site එක මොකක් හරි site එකක් දෙන්න පුළුවන්. මම දෙන්නම් දැන් අපි Colombo IT blog. මේ blog එක මම දැන් ඔයගොල්ලොත් එක්ක හදන Colombo IT blog. හරි. ඊට පස්සේ site එකේ tagline එකත් මම ඒකම තියලා මම මෙතන primary settings මුකුත් වෙනස් කරන්නේ දැන්ට site එකේ නම තියෙන්නේ Colombo IT blog.wordpress.com. මම ඒකේ customizations මුකුත් කරන්නේ ඊළඟට language එක English තියෙනවා site theme එක site time zone එක Colombo ඊට පස්සේ මෙතන තියෙන අනිත් කිසිම change එකක් කරන්නේ නැහැ. ඕගොල්ලන්ට site එක permanently delete කරන්න ඕන නම් මෙතනට ඇවිල්ලා ඒ option එක දැන්ට තියෙනවා. හරි. දැන් මම මෙතන save settings return to my home page. හරි. okay. දැන් අපි බලමු අපිට site එක බලන්න පුළුවන්. දැන්ට කොහොමද site එක තියෙන්නේ කියලා. මේ තියෙන්නේ ඕගොල්ලන්ට දැනට අපි මුකුත්ම නොකරත් මේ තියෙන්නේ අපේ site එක. මම මෙතන මේ තියෙන්නේ Colombo IT blog. Colombo IT blog. මෙතන තමයි අපි මේ changes තමයි දැන්ට කරලා තියෙන්නේ. site එකේ වෙන මුකුත් නැහැ. මෙන්න මේක. මෙතනින් එහාට කොහොමද අපි site එක customize කරන්නේ මේ දේවල් කොහොමද කරන්නේ අපි ඊළඟ videos වලින් මේ දේවල් කතා කරමු.